ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මම මේ වීඩියෝ එක කරන්නේ හදිස්සියේ මේ බෙඩ් වෝස් වීඩියෝ එක දැම්මෙත් ඒක ටිකක් රෙකෝඩ් කරලා චුට්ටක් කියන්නේ 3-4 පරණයි. ක්ලාස් එකේ විභාග තිබ්බ හින්දා ඒක මේව කරපු හින්දා මම මයින්ක්‍රාෆ්ට් ගැහුවේ නෑ ගොඩක් කාලයක්. හරිනේ. ගොඩක් කාලයක් කියන්නේ සති 3ක් වගේ මේ මයින්ක්‍රාෆ්ට් ගැහුවේ නෑ. මයින්ක්‍රාෆ්ට් ගැහුවේ නෑ කියන්නේ ලොග් වුණේවත් නෑ මයින්ක්‍රාෆ්ට් ලොන්ච් එකට. මේ හින්දා පොඩි සීන් එකක් වෙලා තිබ්බා. ඊට පස්සේ මතක නෑ අපේ චැනල් එකේ තිබ්බ වර්ල්ඩ් එක. ඉතින් මං ඒ වර්ල්ඩ් එක අද දැන් මේ වීඩියෝ රෙකෝඩ් කරන්න පැයකට විතර කලින් වර්ල්ඩ් එක ලොග් වුණාට පස්සේ මගේ වර්ල්ඩ් එකේ තැනින් තැනින් චන්ක්ස් තිබ්බේ නෑ. මම බැලුවා මේ මොකක්ද වෙලා තියෙන්නේ කියලා. මගේ ආමර්ස් එහෙම මුකුත්ම තිබ්බේ නෑ. මගේ වර්ල්ඩ් එක කියන්නේ මගේ ගෙදර ළඟින්ම තිබ්බ චන්ක්ස් ගොඩක් ඒවා ගිහලා තිබ්බා. මගේ අයිටම් දාලා තිබ්බ අයිටම් දාලා තිබ්බ අපේ චෙස්ට් එක තිබ්බා. ඉතින් මාර දුකයි. ඉතින් ඔයගොල්ලෝ මම මෙතනින් මගේ ඉතුරු වීඩියෝ එක දාන්නම්. ඉතින් මට මාර දුකයි ෆ්‍රෙන්ඩ්ස් මං හිතුණා තව වර්ල්ඩ් එකක් පටන් ගන්න මේ වර්ල්ඩ් එක මේ අපේ වර්ල්ඩ් එක නවත්තලා දාන්න. මම ඒක ඩිලීට් කරන්න එක තියාගෙන ඉන්නවා. මොකද ඒක තමයි අපේ පළවෙනියට හොඳම මගේ වර්ල්ඩ් එක. ඉතින් මම සමහර විට අපේ පළවෙනි එපිසෝඩ් එක දවස් 100ක වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඒ හින්දා ටිකක් දවසක් සර්වයිවල් වීඩියෝ දාන්න බැරි වෙයි. ඒ හින්දා බෙඩ් වෝස් වීඩියෝ ටිකක් දාන්න මගේ යාළුවොත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ දේවල් වෙන්නේ නැති වෙන්න බලා ගන්න කියනවා. නැත් මොකද දවස් 5ක් 10ක් වුණත් වර්ල්ඩ් එක ප්ලේ කරන්නේ පට්ට සතුටින්. ඒකට මොන හරි වෙලා ගියොත් ඔයගොල්ලන්ට මාර දුකයි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ආයෙත් කියන මේ වගේ දේවල් වෙන්නේ නැති වෙන්න බලා ගන්න. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපේ වර්ල්ඩ් එකට අම්මලා කියලා පට්ට දුකයි. දවස් 75ක් විතර සර්වයිව් වෙච්ච වර්ල්ඩ් එක මගේ ආමසුත් මුකුත් නෑ. පට්ටම දුකයි වර්ල්ඩ් එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. බල්ලෝ ටික ඉන්නවා. මගේ අයිටම් ටික නම් තියෙනවා, ඒ ටික අවුලක් නෑ. උනාට වර්ල්ඩ් එකේ තැනින් තැනින් චන්ක්ස් නෑ. කර කර හෝ බිල්ඩ් එකක් තියෙනවා මෙතන නම් අපේ ගෙදර තිබ්බේ. කිට්ටෝ. ඉතින් මං ඒ වගේ මේ වෙබ්සයිට් එකක් බැලුවා. වෙබ්සයිට් එකකින් මේ කියන්නේ ඇප් එකකින් මේ ඩිලීට් වෙච්ච චන්ක්ස් එහෙම ගන්න ඒක හරි ගියෙත් නෑ. ඇත්තටම කිව්වොත් දැන් නම් පට්ට දුකයි. හාඩ්කෝර් වර්ල්ඩ් එක නැති වුණාට පස්සේ මේ පටන් ගත්ත ගැම්මට කිසි ප්‍රශ්නයක් වුණේ නෑ. ඇයි දන්නේ නෑ මෙහෙම වුණේ. දැන් මං ගොඩක් වීඩියෝස් වල බැලුවා ඒ එකම ඇප් එක වගේ එක තමා කට්ටියම පාවිච්චි කරන්නේ. තිබ්බ ස්පූස් ඒවා දාලා තිබ්බ ඒකත් නෑ. පට්ට දුකයි. ඇත්තටම කිව්වම මාරම දුකයි. මෙච්චර දෙයක් වෙයි කියලා හිතුවේ නෑ මගේ වර්ල්ඩ් එකට. මං මේ වෙන මේවා ටිකකුත් try කරලා බැලුවා. ඒක මට වැඩ කරන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. ඇයි දන්නේ නෑ. මේ ඒ ඇප් එක ගොඩක් කට්ටිය ඒක පාවිච්චි කරන ඒගොල්ලන්ට හරි කියලා මට හරියන්නේ නෑ. කොහොමත් අපිට ඔය වගේ දේවල් තමයි වෙන්නේ. පට්ටම දුකයි ෆ්‍රෙන්ඩ්ස් වෙච්ච සීන් එකට. ඇත්තටම කිව්වොත් මේක වෙලා තියෙන අපේ මේ ලෝඩ් අපි ප්ලේ කරන ලෝඩ් වෙච්ච චන්ක්ස් ටිකට විතරයි. ඔතනින් තව චුට්ටක් එහාට ගියාම ටිකක් තියෙනවා, ඒ ටික විතරයි. හරිනේ. මේ පට්ට දුකයි. මං හිතුනොත් මේ වර්ල්ඩ් එක අයින් කරලා තව වර්ල්ඩ් එකක් හදනවා. දුකක් නෑ, දුකක් නෑ කියන්නත් බෑ, පට්ට දුකයි. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මං මොකක් හරි දෙයක් කරලා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දාන්නම්. මේක මං අද ටික දවසකට පස්සේ ක්ලාස් එකේ විභාගයක් තිබ්බ හින්දා ඒ ටික පාඩම් කරලා මේවා කරලා පොඩ්ඩක් ආතල් එකට වර්ල්ඩ් එකේ ප්ලේ කරලා වීඩියෝ එක දාන්න කියලා බලද්දි මම මෙහෙම වුණේ. XP farm එකේ එකකුත් රෙකෝඩ් කරලා තිබ්බා. දැන් ඒක දැම්මට වැඩකුත් නෑ. ඇත්තටම මාර දුකයි. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මං මොකක් හරි ඩිසිෂන් එකක් ගත්තොත් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දාන්නම්. මං බොහෝ විට මේ වර්ල්ඩ් එක ප්ලේ කරන එක නවත්තයි. මං තව වර්ල්ඩ් එකක් පටන් ගනී ෆොරෙවර් වර්ල්ඩ් අපේ 25 1.21.5 එකේ අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා මං සමහර විට වෙන වර්ල්ඩ් එකක් ප්ලේ කරයි. ඇත්තටම පට්ට දුකයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ දෙන ඒවා නොවෙන්න වගේ බලා ගන්න කියනවා. මොකද. පට්ට ගේමක් දීලා ප්ලේ කරන වර්ල්ඩ් එක නැති වුණා පට්ට දුකයි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං යනවා ටිකක් කල් යයි ආයේ වීඩියෝ එකක් දාන්න. එහෙනම්.